මොත වෙනසෙන තාක්ෂණය ගැන හොයන ඔයාව ඔන්න අදත් පිළිගන්නවා ටෙක් IQ LK අපේ YouTube channel එකට. ඉතින් අද මම ඔයාලට කියලා දෙන්නේ AI වලින්. එහෙම නැත්නම් කෘත්‍රිම බුද්ධියෙන් කොහොමද අපි අපිට අවශ්‍ය ලෝගෝ එක ඩිසයින් කරගන්නේ කියලා. ඉතින් ඔයාලට මේ ලෝගෝ එක ඔයාගේ බිස්නස් එකට ඕන වෙන ලෝගෝ එකක් වෙන්න පුළුවන්. එහෙම නැත්නම් ඔයා මොනවා හරි YouTube channel එකක් කරනවා නම් මොනවා හරි වෙන ලෝගෝ එකක් සාදා ගැනීමට අවශ්‍ය මොනවා හරි ව්‍යාපාරයක් කරනවා නම් එහෙම නැත්නම් මොනවා හරි කෝස් එකක් කරන කෙනෙක් නම් ඔයාලට අනිවාර්යයෙන්ම ඔයාලගේ බ්‍රෑන්ඩ් එකට අනිවාර්යයෙන්ම ලෝගෝ එකක් ඕන. ඔයාලා අඳුර ගන්න තියෙන ඔයාලගේ ඩෙන්ටිටි එක. එහෙම නැත්නම් අනන්‍යතාවය තමයි ඔයාලගේ ලෝගෝ එක. ඉතින් මේ ලෝගෝ එක කොච්චර හොඳද AI වලින් අපිට නිකම්ම AI වලින් කිසිම සතපහක් වියදම් කරන්නේ නැතුව එක තප්පරයකින් ඩිසයින් කරගන්න පුළුවන් වුණා නම්. ඉතින් අද මම ඔයාලට කියලා දෙනවා AI වලින් කොහොමද ලෝගෝ එක ඩිසයින් කරන හැටි ගැන. ඉතින් මෙතෙදි මම ඔයාලට කියලා දෙන්නේ AI වෙබ්සයිට් එකක් සම්බන්ධව. ඉතින් මේ වෙබ්සයිට් එක සම්පූර්ණයෙන්ම නොමිලේ ඔයාලට අවශ්‍ය ලෝගෝ එක ඔයාලා වෙනුවෙන් තප්පර ගානක් ඇතුළත ඩිසයින් කරලා දෙනවා. ඉතින් අපි වීඩියෝ එකට යමු. අපි බලමු මේ වෙබ්සයිට් එක මොකද්ද, මේ වෙබ්සයිට් එකේ මේ වැඩේ කරන්නේ කොහොමද, ඒ වගේම මේ වෙබ්සයිට් එකෙන් මේ වැඩේ කරලා මේ ලෝගෝ එක කොහොමද අපේ ෆෝන් එකේ ගැලරියට ඩවුන්ලෝඩ් කරගන්න හැටි සියලුම දේවල් අපි මේ වීඩියෝ එකෙන් කතා කරමු. එහෙනම් ඉතින් රැඳී සිටින වීඩියෝ එක අවසානයේ තෙක් ඔයාලා අපේ channel එක subscribe කරලා නැත්නම් දැම්ම subscribe කරන්න. ඒ වගේම එහා පැත්තේ තියෙන notification bell icon එක උඩ click කරන්නත් අමතක කරන්න එපා. හොඳයි. එහෙනම් අපි යමු අපේ වීඩියෝ එකට. හොඳයි. ඉතින් ඔයාලා ඉස්සෙල්ලම ඔයාලගේ web browser එකට එන්න. web browser එකට ඇවිල්ලා ඒකේ search bar එකේ search කරගන්න ඕන my free logo maker කියලා. ඉතින් my free logo maker.com කියලා ඔයාලා ටයිප් කරගන්න. මම මේ විදිහට මම මගේ වෙබ් බ්‍රවුසර් එකේ ටයිප් කරගන්නවා. ටයිප් කරගත්තට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මේ වෙබ්සයිට් එක. ඉතින් මෙන්න මේ my free logo maker වෙබ්සයිට් එකමද කියලා හරියට කන්ෆර්ම් කරගන්න ඔයාලට එන වෙබ්සයිට් එක. මොකද domain name හිටපු ගමන් වෙනස් වෙනවා. ඉතින් ඊට පස්සේ මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් enter company name කියලා මෙන්න මේ වගේ පොඩි box එකක්. ඉතින් ඒ වගේම කියනවා මේක desktop එකනුත් කරන්න පුළුවන්. ඩෙස්ක්ටොප් වලටත් හොඳටම සපෝට් කරන වෙබ්සයිට් එකක් මේක. ගොඩක්ම සිම්පල් ඩිසයින් එකක් තියෙන වෙබ්සයිට් එකක්. ඕන කෙනෙකුට ඉක්මනට කැප්චර් කරගන්න පුළුවන් මේක වෙන වැඩේ. ඉතින් මෙන්න මෙතන enter your company name කියන තැන ඔයාලා ටයිප් කරගන්න ඕන ඔයාගේ බ්‍රෑන්ඩ් එකේ නම. ඔයාලා මේ ලෝගෝ එක හදන ඒ දේ නම මෙතන ටයිප් කරගන්න ඕනේ. ඉතින් දැන් නම් මම මේ ලෝගෝ එක හදන්නේ YouTube channel එකට. ඉතින් මගේ YouTube channel එකේ නම තමයි ටෙක් IQ LK. ඉතින් මම මෙතන ටෙක් IQ LK කියලා මේ විදිහට ටයිප් කරගන්නවා. ටයිප් කරගත්තට පස්සේ ඔයාලට බලා ගන්න පුළුවන් get started කියලා බටන් එකක්. ඉතින් ඒක මම ක්ලික් කරන්න කලින් මම ඔයාලට පෙන්නන්නම්. එයාලගේ මෙතන sample logos වගේ බලා ගන්න පුළුවන්. ඉතින් ඒ ටික බලන්න. ඒ ටික බැලුවට පස්සේ මෙන්න මෙතන මම get started කියන කොළ පාට බටන් එක උඩ එකපාරක් ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ චුට්ටක් වෙලා ගියට පස්සේ අපිට බලා ගන්න පුළුවන් මෙන්න මෙතන අපි ලෝගෝ එක කරන කැටගරි එක අහනවා. අපි මේ ලෝගෝ එක ඩිසයින් කරන්න මොන වගේ කැටගරි එකක් සම්බන්ධ දෙයක්ද? ඒ කියන්නේ රෙස්ටුරන්ට් එකකටද? එහෙම නැත්නම් ෆොටෝග්‍රැෆි සම්බන්ධ දෙයකටද? එහෙම නැත්නම් ටෙක්නොලොජි සම්බන්ධ දෙයකටද? ඒ වගේ ඔයා මේ ලෝගෝ එක කරන ඔයාලගේ දේ අවශ්‍ය ඒ කැටගරි එක මෙතන ටයිප් කරගන්න ඕනේ. ඉතින් මම දැන් මේ ටෙක් IQ LK channel එක ටෙක්නොලොජි සම්බන්ධ දේවල් දෙන channel එක නිසා මම මෙතන ටෙක්නොලොජි කියලා මේ විදිහට ටයිප් කරගන්න. ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි කියලා මම මෙතන මගේ කැටගරි එක මම මෙතන ටයිප් කරගන්නවා. ටයිප් කරගෙන මම මෙතන කන්ටිනියු කියලා බටන් එක උඩ එකපාරක් ටච් කරන්න. ටච් කරාට පස්සේ මෙයාලා අපෙන් මේ ලෝගෝස් වල සාම්පල් ටිකක් දීලා අහනවා මම මෙතනින් වැඩියෙන්ම කැමති ලෝගෝ එක මොකක්ද කියලා. ඉතින් ඔයාලා පුළුවන් මේක ස්ක්‍රෝල් කරලා ඔයාලා කැමති ලෝගෝ එකක් සිලෙක්ට් කරගන්න. ඉතින් මම මෙතන මෙන්න මේ ලෝගෝ එක උඩ එකපාරක් ක්ලික් කරනවා. මම ගොඩක් කැමති මෙන්න මේ ලෝගෝ එකට. ඉතින් ඔයාලා මෙතන ඔයාලා කැමති ලෝගෝ එක සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරාට පස්සේ අපි හදන ලෝගෝ එකේ කලර් එක අහනවා. ඉතින් මෙතන කලර්ස් ගොඩක් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මම කැමති නිල් පාටට වගේ පාටවල් වලට නිසා මම මෙතන බ්ලූ කියලා සිලෙක්ට් කරගන්නවා. සිලෙක්ට් කරා මම මෙතන කන්ටිනියු කියලා බටන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ක්ලික් කරාට පස්සේ අපි මෙතන අපේ ස්ලෝගන් එක අහනවා ඒ කට්ටිය. ඉතින් ස්ලෝගන් එක කියන්නේ අපි මේ ලෝගෝ එක ඩිසයින් කරන්න ඒ අවශ්‍ය ඩිසයින් කරන අපේ ව්‍යාපාරයේ එහෙම නැත්නම් ව්‍යාපාරය නැතුව වෙන දෙයක් වෙන්නත් පුළුවන්. ඔයාලට අවශ්‍ය අන්න ඒ ව්‍යාපාරේ
ඔයාලා උදාහරණයකට ගන්නකො මගේ YouTube channel එක. ඉතින් ඒ YouTube channel එකේ අරමුණ වගේ දෙයක් තමයි මෙතන අහන්නේ. ඉතින් මේක ඔප්ෂන් එකක්. ඉතින් මේක අවශ්‍යම නැහැ. ඔයාලා කැමති නම් මෙතන ෆිල් කරගන්න. ඉතින් උදාහරණයක් කිව්වොත් වස්තිලගේ සාම්ප්‍රදාය අතික්‍රමණය වගේ අන්න ඒ වගේ නිකන් වදනක් තමයි මෙතන අහන්නේ. ඉතින් මම මෙතන මගේ YouTube channel එකේ ස්ලෝගන් එක මම මෙහෙම ටයිප් කරගන්නම් improve your tech IQ කියන මෙන්න මේ ස්ලෝගන් එක. ඉතින් මම මේක මෙතන ටයිප් කරගන්නවා. මේක තමයි මගේ ස්ලෝගන් එක. ඉතින් ඊට පස්සේ ඔයාලටත් මේ වගේ එකක් තියෙනවා නම් ඔයාලා මෙතන ටයිප් කරගන්න. ඒක ගොඩක් හොඳයි. එතකොට ලෝගෝ එක තවත් ලස්සනයි. ලෝගෝ එකෙන් දෙන මැසේජ් එක එතකොට තවත් හොඳ මැසේජ් එකක් යනවා සමාජයට. ඒ නිසා මම මෙතන මගේ ස්ලෝගන් එක ඇඩ් කරගෙන මම මෙතන continue කියන බටන් එක උඩ එකපාරක් ක්ලික් කරගන්නවා. ආයෙත් මෙතන අපේ කැටගරියක් අහනවා. ඉතින් මම මෙතන information technology කියන කැටගරි එක දෙනවා. ඉතින් ඔයාලගේ ලෝගෝ එක සම්බන්ධ කැටගරි එක මෙතන ඔයාලා සිලෙක්ට් කරගන්න. සිලෙක්ට් කරගෙන මම continue කියන එක උඩ එකපාරක් ටච් කරගන්නවා. ටච් කරාට පස්සේ චුට්ටක් යනවා මේක ලෝඩ් වෙනවා. ලෝඩ් වුණාට පස්සේ යාලා අපිට ජෙනරේට් කරලා දෙනවා අපිට අවශ්‍ය ලෝගෝස් ටික. එයාලා ජෙනරේට් කරලා දෙනවා ලෝගෝස් කිහිපයක් අපිට තෝරගන්න. ඉතින් මෙතන ලෝගෝස් 20ක් 30ක් ටිකක් විශාල ප්‍රමාණයක් තියෙනවා. ඉතින් අපි කැමති ලෝගෝ එකක් තෝරගන්න තියෙන. ඉතින් මං ඉල්ලුවේ ටෙක්නොලොජි සම්බන්ධ ඉන්ෆර්මේෂන් ටෙක්නොලොජි සම්බන්ධ ලෝගෝස් නේ. ඒක නිසා නිකන් මේ කම්පියුටර් වගේ සයිම්බල් දාලා ලස්සන ලෝගෝස් ගොඩක් ඔයාලා බලා ගන්න පුළුවන්. ගොඩක් ලස්සන ලෝගෝස් ගොඩක් අපිට ඩිසයින් කරලා මෙයාලා දෙනවා. ඉතින් මේ බලන්න ගොඩක් සුපිරි හොඳ ලෝගෝස් ඔයාලට මේකෙන් බලා ගන්න පුළුවන්. ඉතින් ගොඩක් සුපිරි ලෝගෝස් අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට පුළුවන් මේකෙන් ඔයාගෙම කියලා දෙයක් පටන් ගන්න. ඔයා දන්න ෆ්‍රීලාන්සින් සයිට් ඒ කියන්නේ Fiverr freelancer.com වගේ සයිට් වල ලෝගෝ ඩිසයිනර්ස්ලාට ග්‍රැෆික් ලෝගෝ ඩිසයින් කරන ග්‍රැෆික් ඩිසයිනර්ස්ලාට ලොකු ඉල්ලුමක් තියෙනවා. ඒවයි ගොඩ විශාල ජොබ්ස් තියෙනවා. ඉතින් ඔයාලට පුළුවන් මේවා යූස් කරලා ඔයාලට ෆ්‍රීලාන්සර් ජොබ් එකක් උනා පටන් ගන්න කිසිම බයක් නැතුව. ඉතින් ඔයාලට කැමති දෙයක් කරන්න පුළුවන්. ඔයාලගේ බිස්නස් එකට ඔයා කැමති විදිහට මේ ලෝගෝස් යූස් කරන්න. මෙතන තියෙන සමහර ලෝගෝස් මං කියන්නේ මේවා කොපිරයිට් ෆ්‍රී කියලා. මොකද සමහර ඒවාට කොපිරයිට් ක්ලේම් එනවා හිටපු ගමන්. ඉතින් එහෙම කියලා ලොකුවට එන්නේ මේවා කොපිරයිට් ලොකුවට වදින ඒවා නෙවෙයි. ඉඳහිට වදින්න පුළුවන්. ඒ වුණාට ලොකුවට එන්නේ මේවා AI එකෙන් ජෙනරේට් කරන නිසා එහෙම හොයාගන්නත් අමාරුයි AI එකෙන් ජෙනරේට් කරපු ලෝගෝ එකක් කියලා. ඉතින් ලෝගෝ එකක් හදන්න සාමාන්‍යයෙන් ලොකු ගාණක් යනවා ලංකාවේ වුණත්. ඉතින් දැන් එහෙම සල්ලි වියදම් කරන්න ඕන. මේ වගේ ඕන තරම් වෙබ්සයිට් තියෙනවා ෆ්‍රී අපිට යූස් කරන්න පුළුවන්. හොඳයි. ඉතින් මම කැමති ලෝගෝ එකක් මම මේ විදිහට සිලෙක්ට් කරගන්නවා. මෙන්න මේ ලෝගෝ එක මට හොඳයි කියලා මට හිතෙනවා. ඉතින් දැන් අපි මේක ඩවුන්ලෝඩ් කරන හැටි කොහොමද කියලා අපි බලමු. ඉතින් මම ඒක සිලෙක්ට් කරගත්තට පස්සේ චුට්ටක් වෙලා ලෝඩ් වෙනවා මේක. ලෝඩ් වුණාට පස්සේ අපි යනවා මේ ලෝගෝ එක එඩිට් කරන තැනට. ඉතින් මෙතෙන්දී අපිට මේක තව කස්ටමයිස් කරන්න පුළුවන්. අපිට අවශ්‍ය විදියට මෙතන ටූල් ටිකක් තියෙනවා. ඔයාලට පුළුවන් මේවා ටෙස්ට් කරන්න. ඉතින් මම වීඩියෝ එකේ දිග වැඩි වෙන නිසා මේවා ටෙස්ට් කරලා බලන්න යන්නේ නැහැ. ඔයාලා මේවා ටෙස්ට් කරලා බලන්න. ඔයාලට කැමති විදියට මේ ලෝගෝ එක කස්ටමයිස් කරන්න පුළුවන්. ඒ වගේම පොඩ්ඩක් ස්ක්‍රෝල් කරාට පස්සේ අපි මේ දාපු ලෝගෝ එක ටෙම්ප්ලේට් වලට දාලා අපිට දාලා තියෙනවා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් මේ ටෙම්ප්ලේට් උත් අපිට ඩවුන්ලෝඩ් කරගැනීමේ හැකියාව මෙයාලා දීලා තියෙනවා. ෂර්ට් වගේ ටෙම්ප්ලේට් වලට. ඉතින් මේ වගේ ලස්සන විදිහට මේ කට්ටිය ලෝගෝ එකට අමතරව තව එක ටෙම්ප්ලේට් වලට එක මේ බිස්නස් කාඩ් වලට වගේ දේවල් වලට අපේ ලෝගෝ එක ඇඩ් කරලා තියෙනවා. අපිට බලා ගන්න පුළුවන්. ඒවත් ඔයාලට කස්ටමයිස් කරගැනීමේ පහසුකම මේ වෙබ්සයිට් එකේ තියෙනවා. හොඳයි. ඊට පස්සේ මෙන්න මෙතන තදකොළ පාටට තියෙන ඩවුන්ලෝඩ් ෆ්‍රී කියන බටන් එක එකපාරට ටච් කරගන්න. ටච් කරගත්තට පස්සේ ටිකක් වෙලා ලෝඩ් වුණාට පස්සේ අපිට බලා ගන්න පුළුවන්. එයාලා මේ අපේ වෙබ්සයිට් එකට මේ වෙබ්සයිට් එකේ සයින් අප් වෙන්නේ කියලා එයාලා අපිට මැසේජ් එකක් දීලා තියෙනවා. ඉතින් අපි අපේ ඊමේල් එකක් සහ පාස්වර්ඩ් එකක් දීලා අපි මේකේ account එකක් හදාගෙන මේකේ සයින් අප් වෙන්න ඕනේ. ඉතින් මම මේ විදිහට මගේ ඊමේල් එකේ පාස්වර්ඩ් එකයි ඇඩ් කරා මම මේකේ account එකක් හදා ගන්නවා. ඉතින් ඒක ඇත්ත ඊමේල් එකක්ම වෙන්න ඕනේ නැහැ. බොරු ඊමේල් එකක් වුණා දැම්මත් එයාලා account එකක් හදන්න දෙනවා. කිසිම කේසයක් දාන්නේ නැහැ. ඉතින් ඊට පස්සේ අපිට බලා ගන්න පුළුවන් අපේ ඊමේල් එක මේ විදිහට ඇඩ් වෙලා තියෙනවා. ඉතින් මෙතෙන්දී අපිට edit logo කියලා බා එකක් බලා ගන්න පුළුවන්. ඉතින් අපිට එතෙට ගිහිල්ලා ආයිත් අපිට මේ logo එක අපි සැටිස් නැත්තම් ආයිත් කස්ටමයිස් කරගන්න පහසුකම දීලා තියෙනවා මෙතනින්. ඉතින් මෙන්න මෙතන අපිට බලා ගන්න පුළුවන් කොළ පාටට ඩවුන්ලෝඩ් කියලා බටන් එකක්. මම ඒක උඩ එකපාරක් ටච් කරගන්නවා. ටච් කරලා පස්සේ අපිට බලා ගන්න පුළුවන්. සුට්ටක් කියලා ගිහිල්ලා මේක
අපේ ෆෝන් එක ඩවුන්ලෝඩ් වෙනවා කියලා අපිට බලා ගන්න පුළුවන්. ඉතින් ඔයාලට බලා ගන්න පුළුවන් මේ විදිහට මේක ඩවුන්ලෝඩ් වෙනවා. ඉතින් හරිම සිම්පල් ප්‍රොසෙස් එකක් තියෙනවා. ඔයාලට කැමති දෙයක් මේ විදිහට ලෝගෝ එකක් හදලා ඔයාලට පුළුවන් ඒක ඩවුන්ලෝඩ් කරගන්න. ඉතින් මේක zip ෆයිල් එකක් විදිහට එන්නේ. zip ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගත්තට පස්සේ තමයි ඒක ඇතුලේ අපිට බලා ගන්න පුළුවන් අපේ ලෝගෝ එක තියෙනවා. ඉතින් ඒක එක්ස්ට්‍රැක්ට් කරගන්න WinRAR වගේ ඇප් එකක් ඔයාලගේ ෆෝන් එකේ තියෙන්න ඕනේ. ඉතින් ඔයාලගේ PC එකේ නැත්නම් ඒ වගේ ඇප් එකක් PC එකට ඒ වගේ දෙයක් නැත්නම් ඔයාලා අනිවාර්යෙන් WinRAR එක දාගන්න. ෆෝන් එකට PC එකේ එහෙම නැත්නම් WinRAR software එක දාගන්න. එතකොට ඔයාලට මේ එන ෆයිල් එක එක්ස්ට්‍රැක්ට් කරගන්න පුළුවන්. ඉතින් දැන් ඔයාලට බලා ගන්න පුළුවන් මගේ local storage එකේ මං සිලෙක්ට් කරගත්ත ලෝගෝ එක මේ විදිහට බලා ගන්න පුළුවන්. ඉතින් අද මම ඔයාලට කියලා දුන්නේ AI වලින් කොහොමද ලෝගෝ එකක් ඩිසයින් කරන්න කියලා. ඉතින් වීඩියෝ එක ගැන අදහස් දක්වන්නත් අමතක කරන්න එපා. අනිවාර්යයෙන්ම කමෙන්ට් එකක් දාගන්න. ඉතින් වීඩියෝ එක ගොඩක් උදව් වුණා නම් ඔයාලට දෙයක් ඉගෙන ගන්න අනිවාර්යයෙන්ම මේ වීඩියෝ එක ලයික් කරන්න. ඒ වගේම අපේ channel එක subscribe කරන්නත් අමතක කරන්න එපා. එහෙනම් ඉතින් තවත් අලුත්ම වීඩියෝ එකකින් ආයිත් හම්බෙමු.